Welcome to the Ceylon Comic Fest, the ultimate destination for comic and cosplay fans in Sri Lanka. I'm your host Lahiru Dolaswala, and I'm here today at Trace Expert City, where the festival is taking Comic fest එක ගැන ඔයා මොකද හිතන්නේ? Comic fest එක කාලයකට පස්සේ තියන්නේ ලංකාවේ. ඉතින් මේ වගේ ලොකු උත්සවයක්. මේ පාර ඉතින් ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. ගිය පාරට වඩා ගොඩක් හොඳ තත්ත්වයක තියෙනවා කොමික් ෆෙස්ට් එක. ලංකාවේ කොස්ප්ලේ ගැන දන්නේ නැති කට්ටිය මේ විහිළු කරනවා මේවට. ඒ වුණාට ඒගොල්ලන්ට පස්සේ තේරුම් ගන්න පුළුවන් කොස්ප්ලේ එක කියන්නේ අපි චරිතේ සම්පූර්ණ මේ විදිහටම කරන්නේ නැතුව වුණත් අඩුම ගානේ චරිතේ ළඟින් යන්න හරි කරන එක තමයි වටිනාකම. එකක් හදාගන්න ගොඩක් කාලය යනවා, මැටීරියල් නැතිකම තියෙනවා. ඒ කියන්නේ හොයාගන්න හරි අමාරුයි. දැන් මේවා වුණත් මේක මේ මැටීරියල් එක වෙනම අරගෙන මේක වෙනම ප්‍රින්ට් කරගෙන මේ ඩිසයින් එක වුණත් අපිට කොහෙවත් ගන්න තිබුණේ නෑ. අපි සීරීස් එක බලලා ඒක පෝස්ට් කරලා වීඩියෝ එක ඒකේ තියෙන සූම් කරලා ඒකේ තියෙන ඩිසයින් එක බලලා තමයි මේවා ඩිසයින් කරේ. මේ හැම එකක්ම අපි කිසිම තැනකින් ගෙන්නපුවා නෙමෙයි. ඔක්කොම ඩිසයින් කරපුවා. මේ 3D print පවා හැම එකම. ඉතින් තියෙන කොස්ට් එකයි මේ මැටීරියල් හොයාගන්න තියෙන අමාරුකම නිසා ලංකාවේ හරි අමාරුයි කොස්ප්ලේ එකක් කරනවා කියන්නේ. And that concludes our coverage of Ceylon Comic Fest. We hope you enjoyed this amazing festival.